හරි ගයිස්, අපි කලින් වීක් එකේ වින් 40ක් අරන් තියෙනවා, ලොස් එකක් වෙලා තියෙනවා. ඉතින් අපි කලින් වීක් එකේ සිග්නල් 41ක් දීලා තියෙනවා. ඉතින් ඒකෙදි වින් 40ක් අරන් තියෙනවා, ලොස් එකක් වෙලා තියෙනවා. ඔයාලට රිසල්ට් එක බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් ග්‍රූප් එකේ ලින්ක් එක ඔයාලට බයෝ එකෙන් ගන්න පුළුවන්, ටෙලිග්‍රෑම් ලින්ක් එක. ඉතින් ඒ වගේම මං ඔයාලට අද ගත්ත එන්ට්‍රි එක පෙන්නන්න. ඉතින් මේ වෙද්දි ගෝල්ඩ් මාකට් එක සෙල් වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් මේ සෙල් එක අපි VIP members ලට දුන්නා. ඉතින් සෙල් එන්ට්‍රීස් කීපයක්ම දීලා තියෙනවා, ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන අපි VIP members ලට දුන්න සෙල් එන්ට්‍රි එක. ඉතින් සෙල් එන්ට්‍රීස් තුනක් දුන්නා අපි. ඉතින් ඒ තුනම පිප් හයසීයක් වෙනකල්, ඒ කියන්නේ අපේ TP2 තියෙන පිප් දෙසීයකින්, TP1 තියෙන පිප් සීයකින්, TP3 තියෙන පිප් තුන්සිය පන්සීය අතර. ඉතින් ඒ සිග්නල් තුනම TP2 hit වුණා පිප් හයසීයක ප්‍රොෆිට් එකක් අපි මෙම්බර්ස්ලා අරන් තියෙනවා. මේ වෙද්දි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ගෝල්ඩ් මාකට් එක ලොකු සෙල් මූව්මන්ට් එකක් ගත්තා. ඉතින් ගයිස් මේ තියෙන අපේ VIP members ලගේ ප්‍රොෆිට් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂත්වය වෙන්නේ අපේ ෆස්ට් TP එකම තියෙන පිප් සීයකින්. එතකොට ඔයාලට ට්‍රේඩ් එකක් බය නැතුව පිප් සීයක් අල්ලන් ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ට්‍රේඩ් එක හෝල්ඩ් කරන් TP එකට SL දාගෙන ඔයාලට ට්‍රේඩ් එක රන් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ගයිස් මෙතන දාලා තියෙන්නේ අපේ කලින් වීක් එකේ, VIP group එකේ රිසල්ට් එකේ වීඩියෝ එක අපි ස්ක්‍රීන් වීඩියෝ එකක් දාලා තියෙන හැමදේම ඔයාලට ප්‍රූෆ් එක දාලා තියෙනවා. ඉතින් අපි ඒ වගේම අපි ගන්න එන්ට්‍රීස් වල අපි ගන්න එන්ට්‍රි එක ගන්න හේතුව අපි මෙතනින් සෙල් එකක් ගත්තා නම් ඒ සෙල් එක ගන්න හේතුව අපි ඔයාලට නොමිලේම නොලෙජ් එක ෂෙයා කරනවා. ඉතින් ඔයාලට ඒවා බලලත් ලොකු නොලෙජ් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි මේ විදියට අපි එන්ට්‍රීස් එකක් ගන්න හේතුව අපි මේ විදියට ෂෙයා කරලා තියෙනවා. ඉතින් හැම එන්ට්‍රි එකක් ගොඩක් අපිට පුළුවන් විදියට අපි, වෙලාව තියෙන විදියට අපි හැම එන්ට්‍රීස් එකක් ගන්නම හේතුව මේ විදියට අපි ෆ්‍රී ග්‍රූප් එකට ෂෙයා කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ග්‍රූප් එකට ආවොත් මේ හැම විස්තරයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් අපි කියන්නේ ඔයාලට අපිත් එක්ක එකතු වෙන්න අපේ, VIP group එකට එන්න කියලා අපි කියන්නේ. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ පිප් විස්ස තිහේ සිග්නල් සර්විස් පස්සේ ගිහිල්ලා බොරුවට ඔයා ලොස් කරගන්න එපා. බ්‍රෝකර්ස් වලට නිකන් සල්ලි පූජා කරන්න එපා. ඉතින් ඔයා අනිවාර්යෙන් අපේ මෙම්බර්ස්ලාට අපි මනි මැනේජ්මන්ට් ප්ලෑන් එකක් දෙනවා, රිස්ක් මැනේජ්මන්ට් ප්ලෑන් එකක් දෙනවා, හැම දෙනාම අපි ගයිඩ් කරනවා. ඉතින් ඔයා ට්‍රේඩ් කරද්දී අනිවාර්යෙන් රිස්ක් මැනේජ්මන්ට් ප්ලෑන් එක එක්ක මනි මැනේජ්මන්ට් ප්ලෑන් එක එක්ක හරි විදියට ට්‍රේඩ් කරන්න.